Welcome everyone. මොකද වෙන්නේ? My name is Sumiya KSL. ඔන්න ඉතින් අද ගෙනත් තියෙන්නේ බස් සිමුලේටර් ඉන්දුනීසියා කියන මෙන්න මේ ඕප්ලන් ගේම් එක. ඉතින් බං මේක මම ඔය Play Store එකේ කැරකි කැරකි තමයි හම්බුනේ. හරිද? ඉතින් බං ඔය පොඩ්ඩක් බස් එකෙන් බහැපන්. මේ බස් එකේ බං පොඩ්ඩක් ඉතින් දූවිලි වැදලා තියෙන මචං ගණන් ගන්න බං පොඩ්ඩක් සද්දලා මචං මේ සල්ලි ටිකක් හොයාගන්න ඔය බස් එක හදාගන්න. පොඩ්ඩක් නගපන් බස් එකට. ලයිට් පාර දාලා අපේ බහින නේද මචං බස් එක. හරි හරි ඔයා යන්න ඔයා යන්න. කිසි කලබලයක් නෑ මචං. ඉතින් බං මම මේ ගේම් එක දාන්න නෙමෙයි හිටියේ, ග්‍රැනි දාන්න තමයි හිටියේ. ග්‍රැනි ටික රොබෝගේ යන සීන් එක. ඉතින් බං රොබෝගේ යන සීන් එක කියන්නේ මේ ඇරෙන බැස්සා නේද? අර ඊ මොකද්ද උනේ? ග්‍රැනි යන සීන් එක කියන්නේ මචං රොබෝ මේ මොකද්ද? මං දැන් ගේම් එකට ගියා. හරිද? ඒක පොඩ්ඩක් ගිහින් බැලුවා. ගිහින් බලනකොට يعني ස්ක්‍රීන් එක කළු වෙනවා වෙලාවකට. ග්‍රැනි ළඟට එද්දි ස්ක්‍රීන් එකම කළු වෙලා නම් මනම් බහුබූත වෙනවා. ග්‍රැනීගේ භාගයක් පේන්නෙත් නෑ මචං. ඉතින් ඒ හින්දා මං ගහන්න ඒක අයින් කරලා අලුතෙන් ග්‍රැනි ඩවුන්ලෝඩ් කරා. ඉතින් ඔයගොල්ලෝ හරියට දන්නවනේ. අන්න ඒකයි. හරි බලන්න අපි දැන් බස් එක පදිමු. අම්මට මං මචං හෑන්ඩ් බ්‍රේක් ඇදලා බස් එක පාගන දාගෙන. මේ සුපිරි ගේම් එක හරිද? බස් එක හොදගන්න බෑ. දැන් මැප් ලෝඩ් බං. මේ තියෙන්නේ මැප් ලෝඩ් බං. මැප් ලෝඩ් මේ මැප් එක ලෝඩ් වෙන ගම ඇඩ් ප්ලේ වෙනවා. ඉතින් බං මේ ගේම් එක හරිද? දැන් ප්ලේ වෙන්නේ නැතුනොත් ඉතින් මං මගේ වාසනාව ගේම් එකේ ඇඩ් ප්ලේ වෙනවා. ඉතින් ඇඩ් ප්ලේ වුණොත් ගණන් ගන්න එපා. ඒක ටික ස්කිප් කරලා බලන්න මචං. I'm lucky boy බං. මගේ සද්ද ඇහෙන්නේ නැද්ද දන්නේ නෑ ඉතින් ඔයාලට මගේ මේ ගේම් එකේ සද්ද හින්දා. මට බං ඉතින් වැඩි එළියෙන් කන්ට්‍රෝල් හුරු නෑ. අම්මට ඔය බං කිව්වේ. වැඩි මට එළියෙන් කන්ට්‍රෝල් හුරු නෑ. හරිද? මට ඇතුලෙන් තමයි මචං මේවා කන්ට්‍රෝල් කරන්න හුරු. මේ කාර් කාර් අයින් කරන්නේ කොහොමද? ඔය පලයන්කෝ බං වදයක් වෙන්නේ නැතුව. අනේ බං මේ අයින් වෙයන්කෝ. හරි මචං කොහොම හරි ඌව නම් අයින් කරගත්තා. දැන් ඉස්සර කොඩු වෙලා ඇති මචං. ඔය දකුණු පැත්තේ උඩ බාර් එකක් තියෙනවා මචං ඔය අන්න උතන කියලා තියෙන්නේ. අන්න ඒක හරිද? අපි පොඩ්ඩක් මේ පාරේ යමු. මේ කොහෙටද දන්නේ යන්නේ? ඔය දුම දාගෙන යන්නේ. අප්පෝ මෙතන යන්න ඕනේ නෑ මචං. මං මේ පාර ගිහින් තියෙනවා බං. බස් එකේ දූවිලිත් තියෙනවා මචං. දැන් හැප්පුණත් එක්ක මේ ගේම් එකේ මචං බස් එක හැප්පුණාම හදාගන්න තැනක් තියෙනවා නම් මට කමෙන්ට් කරලා කියන්න. මං දන්නේ නෑ ඉතින් මේ වැඩි මේ ගේම් එකට මං හොරර් ගේම් නේ බං ගහන්නේ. මං ග්‍රැනි එකේ මේ එකක් දැම්ම බලන්න ඒක ෆුල් ගේම් ප්ලේ කරන්න නෑ මචං. මං ඇතුලේ යන්නම් බං. මට එළියේ කන්ට්‍රෝල් නෑ බං. වදිනවා වගේ බං බං. විශාල කරදරයක් වෙනවා නේද බං? හරි බං ඉතින් පොඩ්ඩක් ඉතින් වනලා කරලා ගන්න ඕනේ. රෝදි වහිනවා බං. බෑනේ කරන්න මෙහෙ වහින්න ගත්තාම. මු හෙඩ්ලයිට් ගහන්න පරයා. ගේම් එකේ හෝන් සෙට් එකක් එහෙම තියෙනවා මචං සුපිරි. ඉතින් බං මේ ගේම් එකට මචං ලංකාවේ මැප් දාගත්ත හැකි. තව මේ ලංකාවේ බස් දාගත්ත හැකි සුපිරියක් තමා. මං ඉතින් මේ නිකන් ගේම් එක ගේන්න ඕන හින්දා. එහෙනම් මචං මුන්ට හෙඩ්ලයිට් ගහුවම මුන් අයින් වෙනවා බං. හරි බං ඉතින් අඩේ මොකටද එළියෙන් ලේසි වගේ බං කන්ට්‍රෝල්. ඔය කරේ ඔය කරේ. ප්‍රශ්නයක් නෑ අපි කෙලින්ම යන්. අපි මචං මේ මාර්ග නීති වලට පටහැනිව නෙමෙයි යන්න ඕනේ. ඒකට අනිත් පැත්තෙන් කියන වචන මම දන්නේ නෑ මචං. ළඟයි ඉතින් මෙහෙ යන එක බං.. රාත්‍රී මං දන්නේ නෑ ඉතින් මං යනවා මචං. මොකද බං? මේ අය මෙහා මොකද්ද බං? අඩේ මෙහෙ යන්න බෑ බං. අර එහෙම යන්න අන්ත. දැන් මගුල මෙහෙන් පාර පෙන්නනවා බං. කලවම් මරාගෙන තැන තැන. අඩෝ අඩෝ අඩෝ. මේ බස් එක හෝද ගන්න දිහාවක් තියෙනවා මට අම්මට. අඩේ වදිනවා බං මට කන්ට්‍රෝල් හුරු නෑ. කන්ට්‍රෝල් හුරු නෑ යාළුවේ. බස් එක ඇදත් වෙලා මචං ඉස්සරහම වුණා. දැන් මං ලයිටුත් දැම්මා. මගුලක් වැටෙනවනේ ඉතින්. ගණන් ගන්න එපා ඌව. ඔයාලා වීඩියෝ එක බලන්න. හරි අපි මචං දැන් යන් ෆස්ට් කැම් එකෙන්. මෙතෙන් හරවනවා මචං කෙලින්ම දකුණට නේ. හරි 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 නේ. මොනවද බං ඒ වදින්නේ දස් දස් ගාලා අර බෝඩ් එකත් කන බං මං සයිඩ් කන්නඩියෙන් දැක්කා දකුණු පැත්තේ. ඔය මේ කාර් කාරයා මචං මං ගේම් ඉල්ලනවා පොඩි ගේම් දෙමු. බං මල්ලි බං මං බං ඉතින් මේකේ එක මැප් එකක් ගහනවා. දැන් මේ මැප් එක වුණාට පස්සේ මං වීඩියෝ නවත්තනවා. හරිද? ආයේ මේකේ වීඩියෝ දාන්නේ නෑ. හරිද? හොරර් ගේම් තමයි දාන්නේ. මං බස් ගේමුත් ගහනවා. ඔය ඉඳලා හිටලා ආතල් ගේමුත් දානවා. ලෙවල් ඩෙවිල් ඕන කියලා මචං එක්කෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා. අර මේ ලෙවල් ඩෙවිල් ගේම් එක. ඒක ඩවුන්ලෝඩ් වෙන්න දාලා තියෙනවා මචං. ඒක ඩවුන්ලෝඩ් වුණාම ගේන්නම්. ඔයාලට අම්මෝ මගුලක් කරගත්තා බං ආයේ. අර බං අර හැම එකපාරටම එක පැත්තට හරවන්න බං. ඒ කැපිල්ල බලන්න මචං. හැබැයි මම නගන්න ගියා මචං. හරි බං ඉතින් මේ මැප් එක ඉවර වෙනකන් විතරක් මං ගහන්නම්. වීඩියෝ එක ගොඩක් ඉතින් දික් වෙද්දිත් උඹලට කම්මැලි නේ. වැදෙන්න එපා කලවම් මරාගෙන. හරි බං ඉතින් පහුගිය කාලේ ඉතින් වීඩියෝ දාන්න මුන් නෑ ඉතින් මේ ෆෝන් එකේ ප්‍රශ්නයක් වෙලා ඒක නිසා වීඩියෝ දාන්න හම්බුන්නේ නෑ. මං අර පෝස්ට් එකකුත් දැන් පෝස්ට් එකක් නෙමෙයි ෂෝට් වීඩියෝ එකකුත් දැම්ම මේ වීඩියෝ දාන්න වෙන්නේ නෑ වෙලාවක් හම්බෙච්ච ගමන් දාන්න කියලා. දැනුත් ඉතින් එහෙම තමයි වෙලාවක් අහුවෙච්ච ගමන් මචං පට ගාලා දානවා. අම්මට මැප් එක ඉවරයි මචං ඉතින්. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. හැමෝටම සුබ දවසක්.